Say you get from someone, okay? You put that money to your cash book in the business, right? So now when you take a bank loan, what happens to the bank loan account? It takes debit. Debit. ඇයි අනේ ඉගෙන ගන්න උගන්නන වෙලාවට? ඇයි අනේ ඉගෙන ගන්න උගන්නන වෙලාවට? මං නෑ නෑනේ තියෙන්නේ. මං නෑ නෑනේ තියෙන්නේ. 30,000 කියන්නේ මොකද්ද? Debit the credit? Debit. Cash account the liabilities account? Cash. මේ ඔව් ඔහොම නම් ඉගෙන ගන්න හරිද? මේ ඔහොම නම් ඉගෙන ගන්න හරිද? මේ අර මේ ක්වෙස්චන් බුක් එක. ඕක නෙවෙයි අනිත් අනිත් එක. ගේන්න උවමනාවකුත් නැහැ. ඒ I'll go and bring that. ඕ දක්කන මාර වදයක් අනේ ගුජරාතු ගන්නන කියන තේරෙන්නෙත් නෑ සමහර වෙලාවට. හිතන් ඉන්නේ හැම එකම පුළුවන් කියලා. හැබැයි ඉතින් එයා නිසා ලකුණුත් ගොඩක් වැඩි වෙනවා. ගිය පාරට වඩා ගොඩක් බිස්නස් ස්ටඩීස් වලට මේ පාර වැඩි වෙලා තියෙනවා. හැම එකටම වගේ බේරගන්නේ එයා තමයි. ගොඩක් වෙලාවට ලකුණු අඩු වුණාම අම්මිට නොකියා රිපෝට්ස් එහෙම හංගගන්නේ එයාට කියලා. තාත්තිට කියලා ෂේප් එකේ සයින් එක අරගෙන ඉස්කෝලේ ගිහලා දෙනවා. ඒ වගේ අර හොර වැඩවලට ගොඩක් උදව් වෙනවා එයා. හොර වැඩවලට ගොඩක් උදව් වෙනවා එයා. කරදර කරන්නේ නෑ. ඒ කියන්නේ පාඩම් කරන පාඩම් කරන කියලා ඒත් එයා උගන්වන වෙලාවට නම් ඔළුවට යනවා. ඔළුවට යනවා. හැබැයි සමහරවිට සැරයි. එතකොට පොඩ්ඩක් තරහ යනවා. එයාටත් තරහ යනවා මටත් තරහ යනවා. ඒ වෙලාවට දමල ගහලා නිකන් ඉන්නවා.